Simple carbohydrates are the sugars found in anything sweet. Starchy carbohydrates are found in foods like pasta, potatoes, cereals, and rice. A few drops of iodine solution produces a color change from orange to blue-black. This indicates the presence of starch. So, will any of our foods test positive? Grape juice? Nuts? Or bread? Starch is present in bread, but not in grape juice or nuts. Hey everyone, welcome to another video. In this section of the biochemistry, we'll discuss an important biochemical test in the detection of sugars in the urine, which is Benedict's reagent test. The aim is to detect the presence of sugars in a given sample of urine using the Benedict's reagent. The materials required will be a Benedict solution, which serves as a reagent in this test. The reagent is a blend of copper, sodium citrate, and sodium carbonate, along with copper 2-sulfate pentahydrate. Other test materials required would be a test tube, a test tube holder, a pipette, urine sample, and a burner. Now let's get on to the procedure of the Benedict's test. Using a pipette, accurately take 5 ml of Benedict's reagent and slowly transfer it to the test tube. Take 5 ml of freshly collected urine by pipette and then add it to the test tube with Benedict's reagent. The test tube should be held securely with a test tube holder to heat it on the burner for 2 minutes. Now start observing the changes. On heating the sample, the presence of sugar is indicated in the sample of urine when a green precipitate is apparent in the test tube, which denotes traces of reducing sugars. Different precipitates are formed depending upon the sugar concentration in the urine. Which can be blue or green. Each of these colors denote different types of sugars. The blue precipitate denotes that there is no sugar in the urine, while the green precipitate shows
that there are traces of reducing sugars. The orange and red denotes that there is moderate amounts of reducing sugars, while brick red precipitate denotes that there are large amounts of reducing sugars. That concludes the Benedict's test for detecting reducing sugars in the urine. Right, අපි ආරම්භ කරමු සුබ සන්ධ්‍යාවක් good evening all of you මම කලින් දැම්ම ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය ගැන කතා කරමින් විශේෂයෙන්ම 10 පන්ති අමතක වුණ විභාගයට අහන අමුතු විදියට අහන ප්‍රැක්ටිකල්ස් ටිකක් කතා කරන්නත් ඕනේ ඒකේ මූල ආරම්භයක් ලෙස තමයි ග්ලූකෝස් හඳුනා ගැනීමේ පරීක්ෂාව බෙනඩික් පරීක්ෂාව ඒ වගේම පිෂ්ඨ හඳුනා ගැනීමේ අයඩින් පරීක්ෂාව අධගත්ම පරීක්ෂණ දෙකක් वीडियो विशेष प्रश्न उत्तर मेमा प्रश्न चट्टी प्रश्न प्रश्न मेन मित्र प्रैक्टिकल विशेष प्रैक्टिकल विशेष विभाग वाली मूल पाड़ अमतक मत विशेष उभयन प्रदेश महानूर प्रदेश को मंगले लूस मोशन बड़ेली मानव धर्म राजपति व्यापारी बलोड कोरोना मे ते मेरे बट मेरेवा कुमार प्रदेश कोटिपति व्यापारी हम गिदर्ड अभ्यास ऐतिहा महत्वर कटी मरण इक्के विभाग पास जीवत्ट भयम प्रश्न कल्ला कथा कर मैग्नीशियम अल्युमिनियम मैग्नीशियम एमजी एल्युमिनियम कैबिले तुना कुबड़ सपया है तानु के एचसीएल द्रावण या द सपया है पहात एटू में युद्ध आगे ना එම ලෝහවල ප්‍රතික්‍රියා ශීඝ්‍රතාව සෙවීමට ඔබට පැවරිය ඇත. හරිද?
ප්‍රතික්‍රියා එම ලෝහවල ඇත්ත වශයෙන්ම මේක ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවයේ සක්‍රියතා ශ්‍රේණියයි එක්කලා හද ප්‍රශ්නයක්. ඉතින් ප්‍රශ්න හදද්දී ඒව තමයි එන්නේ. ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවයේ විතරක් නෙමෙයි එන්නේ අනික් ඒවත් කලවම් කරලා එන්නේ. බලමු ඒ වගේ ප්‍රශ්නයකට ඔබ උත්තර ලියන්නේ කෙසේද? හරිද? ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවයේ දෙකම කලවම් කරලා ආපුවහම මොකද ලෝහ වර්ග තුන යකඩ මැග්නීසියම් ඇලුමිනියම් ලෝහ කැබලි සහ HCl ද්‍රාවණ තුනක් තාලා දීලා තියෙනවා. දැන් ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය බලන්න තියෙනවා. ඇත්ත වශයෙන්ම ශක්තිය ශ්‍රේණිය අවබෝධයක් තියෙන්න ඕනේ. ඉස්ලාම එක. මේදී පිටවන වායුව මොකක්ද? අපි දන්නවා ওই ශක්තියතා ශ්‍රේණියේ උඩ ඉන්න කට්ටිය, කොපර් වලට උඩින් ඉන්න කට්ටිය HCl අම්ලය සමග ප්‍රතික්‍රියා කරපුවාම තිබ්බ ලෝහ ටික මොකද්ද? मैग्नीशियम या एल्युमिनियम ने मैग्नीशियम या एल्युमिनियम ऑटोसोम मत कहती तो मेवा के लोह तणुक अम्ल अक्षमक प्रतिक्रिया करपू हम एक स्थापन प्रतिक्रिया वे एक प्रतिस्थापन प्रतिक्रिया सिंक क्लोराइड हाइड्रोजन वायु पिटवे हरि समहरा एक वीडियो लाइट हिंदा मम ඕනේ ආඩියෝ කොට යවන්න කිසි ප්‍රශ්නයක් නැහැ. නයිට්‍රජන් චක්‍රය හා කාබන් චක්‍රය යාශ්‍රිත කරුණු සම්බන්ධ වීඩියෝවක් ඊයේ දැම්මා. ඉතින් වෙලාවට පිටරට ඇමරිකාවේ පවා ඉන්න යාළුව බල්ලා එවනවා. ඉතින් හුඟක් අයගේ නංගන් එහෙම කියවුණා. උත්තර දුන්න අයගේ ඒක කොහොම එහෙම් පිටීම කපල කොටලා මොකක්වත් නැතුව දාලා තිනවා. ඉතින් වීඩියෝ එකේ හැම කෙනා හුඟක් අයගේ නංගන් කරපු උත්තර දීපුවා එහෙම දාලා තිනවා. ඒක හින්දා යාළුවන්ට වීඩියෝ එක ආවම කියයි මන්න රශීන්ගේ නම කියවුණා අරයාගේ නම කියවුණා උත්තර දීලා තිබෙ මෙහෙමයි හරිද දැන් විහංග එහෙම කට්ටිය උත්තර දැම්මා නම් ඒව ගැන නම් වලින් කියවු එහෙනම් මෙහිදී පිටවන වායුව මොකද්ද එක්ක සිංගල ලියන්න හයිඩ්‍රජන් වායුව එහෙම නැත්නම් H2 කියලා ලියවම් හරි අකුණු දෙනවා දැන් ටියුට් එක බොහෝ අයගේ ළඟ තියෙනවා ප්‍රති කෙනෙක් කියන්න මොකද අපි ලබන ඉරිදා හයනේ හයිවේ ඉරිදා සේකර විද්‍යාලයෙන් එනවා ටියුට් දෙනවා ඊට පස්සේ අර රිසිට් එක දාපු අයට නිබන්ධනේ ලැබේ නිබන්ධන ටික ලැබේ ප්‍රවේණිය ටියුට් එක ඒව ටික මේ ටියුට් එක දීලා තියෙන්නේ දැන් නැති අය සටහන් පොත ගාලා ලියා ගන්න ලියාගෙන මට කියන්න මේක නෑ කියලා පිටවන වායුව මොකක්ද ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය මැනීමට මෙහිදී යොදාගත හැකි මිනුම් මොනවද මොකද්ද මිනුම මිනුම මොකද්ද දැන් පිටවන වායුව තම ලේසිම කොච්චර වායු පරිමාවක් එකතු වුණාද එහෙනම් මෙමු මොකද්ද එක්කු වායු පරිමාව පිටකතා මැනීමට මෙහිදී යොදාගත හැකි මිනුම උපද්ද එක්කු මෙහෙම ලියන්න ඕනේ එක්කු වායු පරිමාව හා ගත වූ කාලය ඒ දෙකම තියෙන්න ඕනේ සිග්‍රතාව එතකොට කාල මැනලා මෙන්න මෙන්නම තුන් දෙනාගේ මැන්නහම අපිට හිතාගත්ත හැකි කෝකද වේගවත් පිට උනේ කෝකද හිමින් පිට උනේ නැහ එක්ක වායු පරිමාව හා ඉස්සහා ගත වූ කාලය කියලා ලියවන හරි මෙම ලෝහ ඇටුම් වලට සම්බන්ධ කිරීමට පෙර පරිකටදාසි වලින් හොඳින් පිරිමැදීමට සිසුන්ට උපදෙස් ලැබිනි එහි වැදගත්කම කුමක් උගක් ලෝහ මතු පිට තියෙද්දී ඔක්සයිඩ් තට්ටුවක් හැදෙනවා ඔක්සයිඩ් තට්ටුව තිබ්බහම ප්‍රතික්‍රියාව වේගෙයි මයින්ද අමාරුයි මොකද එතකොට ඒක වෙනස් වෙනවා ඒක නිසා ඒක ඉවත් කරන්නයි ලැබෙන්නේ සමහර මැග්නීසියම් පටි වල වගේ තින්තත් තාලිප කරලා තියෙනවා එහෙනම් උපදෙස් ලැබෙන්නේ හැටි වැදගත්කම කුමක්ද ලෝහය පමණක් දනික්වත් වෙනෝනේ ඔක්සයිඩයි දු ඒවා තින්තයි එහෙම ලෝහය පමණක් ප්‍රතික්‍රියාවට සම්බන්ධ කිරීමට ලෝහය පමණක් වෙනව නැතුව සම්බන්ධ කිරීමට සමහරහන් තුල ලියන්න මෙවිට මතු පිට ඇති ලෝහ ඔක්සයිඩ් ඉවත් වෙයි ලෝහ ඔක්සයිඩ් ඉවත් වෙයි අන්න එහෙම ලියන්න මෙවිට මතු පිට ඇති ලෝහ ඔක්සයිඩ් ඉවත් වෙයි
හරිද සෑයි කියන්නකෝ ආ අන්න හොඳයි මම අන්න අහන්න දැන් හොඳයි වයි ප්‍රශ්නේ තිබ්බේ මෙම ලෝහ ඇටුම සම්බන්ධ කිරීමට පෙර දැක්කනේ ඇටුම දැක්ක ටියුට් එකේ තියෙනවන්නේ කියන්න කියන්න ටියුට් එක ළඟ තියෙනවද දැන් කතා කරන්නේ තියෙනවා සර් රයිට් එහෙනම් ඒක ලෝහ ඇටුම බලා ගන්න මෙම ලෝහ ඇටුම වලට සම්බන්ධ කිරීමට පෙර වැලි කඩදාසි වලින් හොඳින් පිරිමැදීමට සිසුන්ට උපදෙස් ලැබිනි ඒ වැදගත්කම කුමක්ද අද හොඳට හොඳට කතා කරන්න ටියුට් ක්ලාස් එකේ කිසිසේත් බය නැතුව කතා කරන්න මොකට බය වෙන්නේ එතකොට කියන්න ඕනේ මොකද්ද ලෝහයේ පමණක් ප්‍රතික්‍රියාවට සම්බන්ධ කිරීමට කියලා ලියලා පරහන් තුල ලෝහයේ මතු පිට ඇති ඔක්සයිඩ් තට්ටුව ඉවත් කිරීම ලෝහයේ මතු පිට ඇති ඔක්සයිඩ් තට්ටුව ඉවත් කිරීම හරිනේ ඔව්වත් කියන්නේ ඉතින් මම කියන එක වෙලා ගිහලා දන්නේ නැහැ හරි ඔබ බලාපොරොත්තු වන අන්දමට ඊත ලෝහ තුන ඒවායේ ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය අවරෝහණ පිළිවෙලට සකස් කරගන්න ඔන්න අව කියන්නේ අඩු වෙනනේ රෝහණගේ අඩු වෙනවා එතකොට ඇත්ත වශයෙන්ම සක්‍රියතා ශ්‍රේණිය තියෙන්නේ ශීඝ්‍රතාව වැඩි එකේ ඉඳන් ශීඝ්‍රතාව අඩු එකට එහෙනම් ප්‍රතික්‍රියා ශීඝ්‍රතාව අඩු වෙන පිළිවෙලට තමයි සක්‍රියතා ශ්‍රේණිය හදලා තියෙන්නේ එතකොට පොටෑසියම තමයි වැඩිම පැටිනම් රත්රන් තමයි අඩුම එතකොට මේ තුන ඔකට්ටි එහෙම කරලා බැලුවොත් අඩුම කාලයකදී වැඩිම වායු පරිමාවක් ඉක්තු වෙන්නේ මොකේද ප්‍රතික්‍රියා ශීඝ්‍රතාව වැඩි එකේ හරිද හැබැයි මතක තියාගන්න මේ පරිමාව පස්සේ සමාන වෙන්න පුළුවන් නමුත් අර පොඩි කාලයක් තුල එක් වෙන වායු පරිමාව වැඩි වෙනවා ඒ අනුව ප්‍රතික්‍රියා ශීඝ්‍රතාව කියවොත් අපි දන්නවා පොට්ටසෝම කැලේ මැදි ආ මැග්නීසියම් වැඩි ඇවිදගෙන ඇලුමිනියම් ඊට පස්සේ තමයි යද්දි යකඩ අහුවෙන්නේ ඒක නිසා ප්‍රතික්‍රියා ශීඝ්‍රතාව අවරෝහණ පිළිවෙලට සකස් කරන්න කියවොත් මැග්නීසියම් මෙහෙම ලියන අඩු වෙන විදියට ඇලුමිනියම් යකඩ ඔන්න හොලියපම හරි මැග්නීසියම් ඇලුමිනියම් යකඩ ඒටි ගන්නනේ මෙහිදී එක් ලෝහයක් යෙදුව විට දැන් එක් එක් ලෝහණ යොදන්නේ එක් ලෝහයක් යෙදුව විට පිට වූ වායු පරිමාව බැනගෙන ඒ කාලයේ ඉදිරියෙන් ප්‍රස්තාරගත කළ විට ලැබුණු ප්‍රස්තාරය පහත පරිදි විය. ඔන්න කාලයේ බිඳුවයි දැන් කාලය ගත වෙනවා ප්‍රතික්‍රියාවේ වායු පරිමාව එකතු වෙනවා. මෙන්න මෙහෙම එකතු වෙලා තියෙනවා. ප්‍රතික්‍රියා අවසන් වීමට ගත වූ කාලය කොපමණද? දැන් වායු පරිමාව පිට වෙලා මෙතනින් ගියන් පස්සේ කොච්චර කාලය ගත වුණත් ආය වායු පරිමාව වැඩි වෙලා නැහැ. ඒ කියන්නේ මෙතනින් ප්‍රතික්‍රියාව ඉවරයි. ඒක ගත වූ කාලය කොපමණද? ඔකට්ටිය 5යි කියලා දැම්මොත් තකුණු නෑ ඔන්න මම තියාගත්තා ඈ. තන 5යි. මෙතන ඉවරයිනේ සමහර අය වෙනි ඉලක්කමක් දැම්මොත් කොහොමද ලකුණු නෑ? 5 දැම්මත් ලකුණු නෑ. ඇයි? ඒකකේ ලියන්න ඕන. එහෙනම් ලියන්න මිනිත්තු නැත්ත විනාඩි 5යි කියලා. අවසන් වීමට ගත වූ කාලය කොහොමද? විනාඩි 5යි. ඔන්න මම තමයි වැදගත් පොයින්ට් ඈ ලොකු දේවලුත් නෙමෙයි. 5 දාන්න එපා. ඒකකේ දාන්න. ඇයි තප්පර කරන්න මොකක් කරන්න යන්න ඕනේ නෑ. රස්සු උපරිම වායු පරිමාව කොච්චරද? මේ තියෙනවා මේ ප්‍රස්තාරය බලලා පොඩි මොන්ටිසෝරි වැඩ. උපරිම වායු පරිමාව කොච්චරද? අන්න මේකත් දාන්න. නිකන් මේ 50 දැන් මට දෙන්න බෑ. මිලිලීටර 50. මිලිලීටර 50. හරි? ඊළඟ. ඊය සඳහන් කාලය තුලදී ප්‍රතික්‍රියාව අවසන් වීමට හේතු විය හැකි කරුණක් ලියන්න. දැන් මේ මිනිත්තු 5කදී වායු පිට වෙලා ඉවරයි. හරිද? දැන් අර බුද්ධාගමේ මම හිතන්නේ ඒක මම දන්න තරමින් මට මතකයි බුද්ධාගමේ වෙන්න ඕනේ නැත්තම් වෙන කවුරු හරි කියපු කෙනෙක් දන්න සමහර ඒවා තියෙනවා මේ ඒවා බුද්ධාගමේව නෙමෙයි. උදාහරණයක් මම දන්න තරමින් පන්සිල් පද කියන එක නම මේ බුද්ධාගමේ නෙමෙයි. ඊට කලිනුත් බුදුන් වහන්සේ උපදෙන්න කලිනුත් ඒ රටක ඒ වගේ මේ ශික්ෂණය ඇතිකරන්න ඒ වගේ කරුණු තිබිලා තියෙනවා. දනතරින් බුද්ධහගම බුදුහඳුරම කියපුවා නෙමෙයි ඒවා. සතුන් මරන්න එපා, ඒ දේවල්
ඉස්සරින්නම් තිබිලා තියෙනවා. මොකද උදාහරණයක් කිව්වොත් අපි කියන්නේ ඇන්ටනි ලෑවන් වෑන් ලීවන්හුක් තමයි අන්වේෂණ සුද්ධ ජීවීන් ඉස්සලා හොයාගත්තේ කියලා. ඔත් ඊට බොහෝ කලකට කලින් ඉන්නේ බුදුහාමුදුරු හිටියේ. ඒ කාලේ හිටපු නිගණ්ඨනාත පුත්‍ර ඒ කට්ටිය මේ වතුර උණු කරලා බොන්නේ නැහැ. මොකද ඒක ඇහැට පේන්නේ නැති සුද්ධ ජීවීන් ඉන්නවා මැරෙයි කියලා. ඒ කාලෙ මේ ඔය අනික ආගමික ශාස්ත්‍රවරුන් පවා හරිද කට්ටිය වතුර පෙරලා බොන්නේ උණු කරන්නේ. ඒ වගේ මේ පාර දැනුමක් තිබිලා තිනු අන්වික්ෂේ හොයා ගන්න කලින් මේ කට්ටියගේ බුද්ධිය මෙහෙवला ඒව ගැන කරලා තියෙනවා. බුද්ධියෙන් හොයපු කට්ටිය තැගින්න කට්ටිය බුද්ධිය ඇතුළ උපකරණ නේ එක එක උපකරණ යොදාගෙන කරනවා. බුද්ධිය නෑ උපකරණ වලට බාර දීලා. ඒ කාලේ එහෙම නෙමෙයි. දැන් අපි උඩින් යන්නේ අපි උපකරණයක් හදලා. ඒ කාලේ ඔය කියන දේ උඩින් ගියාද හිත යව්වද අදාළ තැනට බුදුහාමුදුරු ලංකාවට වැඩිය කොහොමද එක එක තියෙනවා. ඒකින් තමයි මේ මොනෝhari අපට හොයාගෙන යද්දී අමුතු කට්ටිය ඉඳලා තියෙනවා. ඒ වගේ පන්සිල් පදත් මේ බුදුන්ට කලින් ඉඳන් ඒ දේවල් ඊළඟ වෙනත් ආගම් වල පවා ඒවා තියෙනවා. හික්මීම ඇති කරන්න පොඩ්ඩක් වෙනස් භාෂාව වෙනස් පොඩි කියපුව ක්‍රමයේ වෙනස් එච්චරයි. හරිද? දැන් ඔය මම දන්න තරමේ මුස්ලිම් අයට මේ හරක් මස් කන්න කියලා තියෙනවා කියලා කනවා. මම අහලා තියෙන විදිහට කියලා තියෙන්නේ හරක් මස් කනවා නම් ඔය කට්ටිය අධික ලෙස රත්තු යකඩ තැටියක් උඩ ඉඳගෙන කන්න කියලා. ඒ උපමාව මේ වරද්දගෙන තියෙනවා. ඒක අධික රත්තු යකඩ තැටියක්වත් ඉන්න බෑනේ ඔය කට්ටියට. එහෙම විදිහට කන්න කියන්නේ එපා කියන එක. නමුත් හිතනවා හරක් මස් කන්න. සුරා මේරි මජ්ජපම දෂ්ට කියනවා මදපමණින් ගන්න. ඒ වගේ අපේ කට්ටිය ඕන විදිහට යකඩ තලා ගන්නවා. හරිද? ඒ වගේ බුද්ධ ධර්මයේ තියෙනවා වෙන්නේ මේ මිනිහෙක් මැරෙන්න හේතු කාරණා එක්ක පරමායුෂ. අපි දැන් පරමායුෂ 75යි නම් ඒ 75 ගියම මැරෙනවා. ඒකට කර්ම කියන්න බෑ. කර්ම කියන්න බෑ. ඉතින් පරමායුෂ 75ක් වෙලාවේ දැන් පිටි අවුරුදු 28ක තරුණෙන් මැරුණා. අන්න එතකොට නම් පොඩක් මොකරේ වෙන එක. නේ අහෝසි කර්ම ඊට ධම්ම වේදනීය කර්ම නේ ඒ වගේ කර්ම තියෙනවා. අහෝ මේ අහෝසි වෙලා යන්නත් පුළුවන්, ඉවලේ පරිසම් දෙන්නත් පුළුවන්, ඊළඟ ආත්මයක වෙන්නත් පුළුවන්. කොහොම තියෙනවනේ? ඒ වගේ පහණක් නිමෙන්න හේතු තියෙනවනේ. එක්ක තෙල් ඉවර වෙලා, එක්ක වැටිය ඉවර වෙලා. නැත්තම් ওই දෙකම තියෙද්දි හුලඟක් ඇවිල්ලා. ඒ වගේ තියෙනවා. ඒ වගේ ප්‍රතික්‍රියාවක් අවසන් වෙන්නත් මේ මැග්නීසියම් නම් මැග්නීසියම් සම්බන්ධ වෙනවා, ඇසිඩ් එක සම්බන්ධ වෙනවා නේ. ඒ කාරණා තියෙන හින්දා මේ මොකක් හරි එකක් ඉවර වුණ ගමන් ප්‍රතික්‍රියාව ඉවර වෙනවා. ප්‍රභා සංශ්ලේෂණයෙත් එහෙමයි. සාධක කීපයක් අවශ්‍ය වෙන තැන එක සාධකයක්. ආලෝකය කියන සාධකය, කාබන් ඩයොක්සයිඩ් කියන සාධකය, ජලය කියන සාධකය. උදාහරණ ජලජ ශාකයක ජලය කියන සාධකයේ සීමාකාරී සාධකයක් වෙන්නේ නැහැ. ඒකට තරම් ජලය තියෙනවා. හැබැයි ගොඩබිම එක ජලයේ සීමාකාරී සාධක එක්කල ප්‍රවාහසන්දේශනේ අඩු වෙන්න පුළුවන්. ඒ වගේ කාරණා තියෙනවා. ඒව හින්දා මෙතන අවසන් වීමට හේතු වෙන්න පුළුවන් මොකද්ද? ලෝහය නැත්තම් ප්‍රතික්‍රියක කියලා පුළුවන්. ප්‍රතික්‍රියක ලියන්න ප්‍රතික්‍රියක වරහන් තුල ලෝහය ප්‍රතික්‍රියකය අවසන් වීම ප්‍රතික්‍රියකය වරහන් තුල ලෝහපටිය අවසන් වීම. හරි අවසන් වීම ප්‍රතික්‍රියක වරහන් තුල ලෝහපටිය අවසන් වීම. ඊළඟට මෙම දත් උපයෝගී කරගෙන ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය ගණනය කරන්න. එතකොට ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය සමානයි සෑදුණු ඵල ප්‍රමාණය බෙදීම ගත වූ කාලය. අපාරක් කියනවා ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය සමානයි සෑදුණු ඵල ප්‍රමාණය බෙදීම ගත වූ කාලය. හරි ගැටලුවක් තියෙනවා කතා කරලා කියන්න. සෑදුණු ඵල ප්‍රමාණය මිලිලීටර් කීයද? 50යිද? පිට කියන්නවත් නැහැ නේ 50යි. මිලිලීටර් 50යි 50ක් එකතු වෙන ගත වුණු කාලය මිනිත්තු 5යි. ප්‍රතික්‍රියාවේ වේගය
දහයයි මිලිලීටර් මිනිත්තුවට මිනිත්තුවට මිලිලීටර් 10යි තමයි මේකේ වේගය. අනික ඒ වගේ එක එක ගණන්. ඒක බලලා ඊට පස්සේ අපිට පුළුවන් අපරෝහණ පිළිවෙලට හදන්න. ඔන්න එහෙම ගණනය කරන ඊට පස්සේ තාරේ බලලා ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය සමානයි සෑදුණු පළ ප්‍රමාණය විදිහම ගත වූ කාලය සෑදුණු පළ ප්‍රමාණය මිලිලීටර් 50යි වායු ඒ සඳහා ගත වුණා මිනිත්තු 5ක් උත්තරය එතකොට මිනිත්තුවට මිලිලීටර් 10යි. හරි ඒතරේ ප්‍රශ්නේ ඉවරයි. හරි ඔවා කරලා තිබ්බනම් තමයි වඩා හොඳ ඉතින්. සමහර අය ඉන්නවා මේ තව ටියුට් එක හොයන ඇති. හොයා ගන්න බෑ ටියුට් එක. හරිද? තව ටියුට් එක හොයා ගන්න බෑ. ඒ වගේ ඇටලු තියෙන්න පුළුවන්. හරි ටර්ම් ටෙස්ට් එකේ සයන්ස් තියෙන ඉතින් පාඩම් කළා තියෙන ඉතින් කිසි දෙයක් බය වෙන්න ඕනේ නැහැ. එඩිට් කරන්න. සමහර විට මට කියන්න දැන් අද දවසේ මම දැන් ඉලාර කරන ප්‍රැක්ටිකල් එක කොයි තරම් දුරට දිමන්තගේ ටර්ම් ටෙස්ට් එකට සම්බන්ධ වෙයිද? හරිද? ඒකින්ද පන්තිය ඉන්නවා. දැන් සමහර ළමයි ටර්ම් ටෙස්ට් වෙච්චා මම මොකවත් පන්තියකට සම්බන්ධ වෙන්නේ නැහැ. ඔය මොකක් හරි ෂෝට් නෝට් එකක් බල බල ඉන්නවා නැත්නම් අච්චු පොත කියවනවා මේ හදිසි. ඒවයි ගොම් වැඩ කරන්න එපා. මේ දැන් අච්චු පොත් කියවන්න වෙලාවක් නැහැ. ඊට කලින් ෂෝට් නෝට් හදාගෙන නැත්නම් ප්‍රශ්නයක් අරගෙන පසුගිය ප්‍රශ්නයක් මගේ ටියුට් තියෙනවා අරන් උත්තර ලියන්න. මිසක් කවදාවත් විභාගයට ඔන්න මෙන්න කියලා අච්චු පොත් ඒවා බලලා හරියන්නේ නැහැ. ඒවා කලින් කරන්න තිබ්බ දේවල්. ඉතින් ටර්ම් ටෙස්ට් එක හැර මෙතන ඉන්න හැම ළමයෙක්ම මේ ලියන ළමයිටත් ඊළඟ අවුරුද්දේ කවදා හෝ දවසක බොහෝ විට මේ වෙයි. මේ වෙයිද නොවෙයිද දන්නේ නැහැ. මේ යන තත්ත්වය ඉස්සරට වඩා අතිශය භයානකයි. මොනවා හරි හේතුවක් කුඩ මම ෆිසිකල් ක්ලාස් නැත්තම් අර සේකර විද්‍යාලය හිමින පන්ති පටන් ගත්තේ නැහැ. පටන් ගත්තා නම් මම හිතන්නේ ඉස්සරහට තත්ත්වය දරුණු වෙනවා. හරි සූම් මට යම් යම් හේතුවට සූම් එක මේ මෙන්න දිස්ත්‍රික්ක වල ළමයි හින්ද සූම් එකක් පාත්වගෙන ගියා. මම හිතන්නේ තත්ත්වය ඉතා හොඳ මදි. උසස් පෙළත් කල් දාම් දෝ නොදාම් දෝ කියලා ඉන්නවා. දැම්මොත් දැම්ම තමයි ඉතින් අය උසස් පෙළක් තියන්න හම්බෙන්නේ නැහැ. රට වහන්නත් නැහැ. රට වැහුවොත් රට කුජීත වෙනවා. ඒ තරම් හිඟමනේට වැටලා ඉන්නේ. ඒකෙන්ද මෙරි මෙරි වැටි වැටි හරි දුවයි. නමුත් ඒක හොඳ ලකුණක් නෙමෙයි. හරි. එහෙනම් අපි රේට් ඔෆ් රියැක්ෂන් ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය බහු වර්ණවලට යමු. හරිද? ඉතින් දිමන්තර කියන තියෙන ඉස්කෝලේ උගන්ලා තියෙන ප්‍රමාණය අනුව තීරණය වෙයි. මේ බහු වර්ණ එකක්වත් නොවෙන්න පුළුවන්. නමුත් ඔබට ඉදිරි දිනයකදී මේවා වැදගත් වෙනවා. නමුත් අද දවසේ ඊළඟ කරන ප්‍රැක්ටිකල් එක බොහෝ විට හුඟක් අයට ප්‍රයෝජනවත් වෙයි. දැන් බලාගන්න කතාව. පහත ප්‍රතික්‍රියා අතුරින් ඒ තියෙන ප්‍රශ්න පත්‍ර දාන්න WhatsApp group එකට. හරිද? පහත ප්‍රතික්‍රියා අතුරින් සිමෙන් සිදුවන ප්‍රතික්‍රියා වන්නේ ආහාර ජීර්ණය, පෙට්‍රල් වාෂ්ප ගිනි ගැනීම, ප්‍රතිඥා කරලා පිපිරීම. අපි ඉස්ලාම මේ පාඩම හැඳින්වෙත් ඕකේ. සෝඩියම් කැබැල්ලක් ජලයේ සමග ප්‍රතික්‍රියා. එතකොට විනාඩි දෙකෙන් තුනෙන් ඊට වඩා අඩු කාලයකදී වෙනවා මේ ටික. මේකට පැය 3 4ක් යනවා. හරිද? එහෙනම් උත්තරේ සිමෙන් සිදුවන ප්‍රතික්‍රියා වන්නේ මොකද්ද? ආහාර ජීර්ණය. ලොකු පදිනම් ඔයාලට යන්න පුළුවන් ස්ක්‍රීන් එක ලොක් කරගන්න. දැන් උත්පේරක භාවිතාව වෙන අවස්ථාවක් නොවන්නේ. හරිද? දැන් කතාව අපි දන්නවා ප්‍රතික්‍රියාවක ඉස්සර කීවේ වේගය වෙනස් කරන ඒවා උත්පේරක කියලා කීවා. වැඩි කරන ඒවා ධන උත්පේරක, අඩු කරන ඒවා ඍණ උත්පේරක. ඒ ඉස්සර සිලබස් එකේ. නමුත් අලුත් සිලබස් එකේ කියන්නේ එහෙම නෙමෙයි. අලුත් සිලබස් එකේ කියන්නේ ප්‍රතික්‍රියාවක වේගය වැඩි කරන ඒවාට කියන්නේ උත්පේරක. ධන ඍණ කතාවක් නැහැ. ප්‍රතික්‍රියාවක වේගය වැඩි කරන ඒවාට කියන්නේ උත්පේරක, අඩු කරන ඒවාට කියන්නේ හරිද සිංහලෙන් කියන එක මොකද්ද? මම ඔකට්ටියන්ට ඒක කතා කරා. ඉන්හිබිටර්ස් කියලා ඔකට්ටියන්ට ඉංග්‍රීසියෙන් කියව මතක ඇති. හරිද? එතකොට උත්පේරක අර්ධෙක්වීම ඉස්සර සිලබස් එකේ දැන් සිලබස් එකේ වෙනස්. හරිද? ඒක නිසා ඔකට්ටිය ඉස්සර සිලබස් එකේ කියපු විදිහට ධන උත්පේරක ඍණ උත්පේරක කියලා කියන්නේ. හරිද? ඒක නිසා ඒක පොඩ්ඩක් ඔකට්ටිය දැන් මේ මාත්‍ර පුරුද්දට කියනවා ප්‍රතික්‍රියාව ශීඝ්‍රතාවය වෙනස් කරනේවා තමයි උත්පේරක කියලා. නමුත් අලුත් සිලබස් එකේදී කෙලින්ම කියනවා ශීඝ්‍රතාව වැඩි කරන. මොකද අච්චුපතේ වට තමයි ලකුණු දෙන්නේ. වැඩි කරනේවා උත්පේරක කියනවා, අඩු කරනේවා නිෂේධක කියලා කියනවා. ඉන්හිබිටර්ස්.
මේක කැටලිස්ට් කියලා කියනවා. ඒක නිසා මෙන්න මේ සම්බන්ධදී ප්‍රතික්‍රියාවක වේගය අත් කරන්නේ නැතුව අඩු උෂ්ණත්වයකදී වේගවත් කරන්න ඒකේ කර්මාන්තවලදී භාවිතා කරනවා විවිධ දේවල්. ඒ නිසා මම එදා නයිට්‍රජන් චක්‍රය කරද්දි 11 පන්තියේ ඉරිදා මේ ඇමෝනියා වායුව නිෂ්පාදනය කරන මේ විද්‍යාඥයා හේබර් කියන විද්‍යාඥයා හොයාගත්ත ක්‍රමයට කියන හේබර් ක්‍රමෙන් ඇමෝනියා වායුව නිපදවීම. එතකොට ඒකෙදි උත්ප්‍රේරකයක් ගන්නවා. ඔකට ටියුට් එක ඉස්සරහා ලියාගන්න එකට ගන්න සවිවර යකඩ. يعني යකඩ දැලා. එතකොට ඒකේ වේගය වැඩි කරනවා. සවිවර යකඩ. ඊළඟට අපි දන්නවා පොල් තෙල් ගත්තාම අසන්තුප්ත මේද ඒක දියර අවස්ථාවේ තියෙන සම්තුප්ත ඒවා ඝන අවස්ථාව. ඒක නිසා ඒ කාබන් කාබන් අතර තියෙන බන්ධනයේට හයිඩ්‍රජන් යවපුවාම ඝන බවට පත් වෙලා මාගරින් හැදෙනවා. ඒකට ගන්න උත්ප්‍රේරකය ඒතර ඒක වේගවත් කරන්න ගන්නේ නිකල් කියන ලෝහය. ඊළඟට ඇමෝනියා වායුව ඔක්සිජන් එක්ක ප්‍රතික්‍රියා කරලා නයිට්‍රික් අම්ලය හදනවා. හරිද? නයිට්‍රික් අම්ල හදනකොට ඒකට ගන්න උත්ප්‍රේරකය ප්ලැටිනම්. ටියුට් එක ඉස්සරලා ලියාගන්න. හැබැයි හුණු ගල් වලින් හුණු ගන්නකොට උත්ප්‍රේරක භාවිතා කරන්නේ රත් කරන හොඳට රත් කරපුවාම වැඩේ වෙනවා. එහෙනම් උත්ප්‍රේරක භාවිතා වන අවස්ථාවක් නොවන්නේ මේක උත්තරයි. හරි? එතකොට දැන් පොඩ්ඩක් කතාව කියන්න යන්න. දැන් පොඩ්ඩක් අහගන්න සිද්ධි. උත්ප්‍රේරක කියන්නේ මොකක්ද කියලා හෙව්වොත් ප්‍රතික්‍රියාවක වේගය වැඩි කරන ඒවානේ අඩු කරන ඒවා නිෂේධකනේ කියන්නේ ඉනිබිටර්ස්. ඔක පොඩ්ඩක් පොඩි පොඩි අර්ධයක් වීම වෙනස් වෙනවා. එහිදී අපේ ඇඟේ ජීවීන්ගේ ඇඟේ තියෙනවා ස්වභාවිකවම හැදෙන උත්ප්‍රේරක જાතිය. ඒ උත්ප්‍රේරක වලට කියන්නේ කාබනික උත්ප්‍රේරක, එහෙම නැත්නම් එන්සයිම. එන්සයිම ඔය ආහාර ජීර්ණ පද්ධතිය කරද්දී 11 පන්තියේදී කටේ ආමාශයේ අග්න්‍යාසයෙන් එක එක එන්සයිම වර්ග ස්‍රාවය වෙනවා. එන්සයිම කියන්නේ ප්‍රෝටීන් જાතියක්. හරිද? අපි දන්නවා ඇමයිනෝ අම්ල අණු බහු අවයව කරන වෙලාව විවිධ වර්ගයේ ප්‍රෝටීන් හැදෙනවා. එකිනෙකට වෙනස් ඇමයිනෝ අම්ල වර්ග 20 විවිධාකාරයට එක්වීමෙන් විවිධ වර්ගයේ ප්‍රෝටීන් හැදුණා. මේ විශේෂ ප්‍රෝටීන් જાතියක් තමයි එන්සයිම කියලා කියන්නේ. දැන් බිත්තර සුදු මඩේ තියෙනවා ඇල්බියුමින් කියන ප්‍රෝටීන. ඒක එහෙනම් රත් වෙනකොට බිත්තර සුදු මඩේ වෙනස් වෙනවා ස්වභාවය. ඒ වගේ එන්සයිමයක් රත් වුණ ගමන් විනාශ වෙනවා. එහෙනම් ඔබට උණගයිල හිටපුවාම මෙන්න මේ එන්සයිම විනාශ වෙන හිඳයි ඔබ මැරෙන්නේ. මොකද එන්සයිම නැත්තම් ඇඟේ ප්‍රතික්‍රියාකාරීත්වය සිදු වෙන්නේ නැහැ. මීට අමතරව ඔකට්ටේ ෆ්ලෝරයිඩ් සහිත දන්තාලේපකින් දත් මැද්දාම ඒකේ තියෙන ෆ්ලෝරයිඩ් වලට පුළුවන් බැක්ටීරියාවගේ එන්සයිම ක්‍රියාකාරීත්වය නිෂේධනය කරන්න. එතකොට බැක්ටීරියාව මැරෙනවා. බැක්ටීරියා මැරෙනවා කියන්නේ දත් පණුව කණ එක අඩු වෙනවා. නැත්තන් අතර වෙනවා. ඒකින්ද කියන්නේ නිකම් බුරුසුවෙන් දත් මදින්න එපා. ෆ්ලෝරයිඩ් සහිත දන්තාලේපකින් දත් මදින්න. එකක් බැක්ටීරියා මැරෙනවා. අනික් එක ෆ්ලෝරයිඩ් වලින් ප්‍රතික්‍රියා කරලා දත් ශක්තිමත් කරනවා. ඔය කාරණා දෙකම වෙනවා. ෆ්ලෝරයිඩ් සහිත දන්තාලේපකින් දත් මැද්දාම හැබැයි අනුරාධපුරේ මේ වගේ පැති වල ඇයට වතුරේ ෆ්ලෝරයිඩ් වැඩි. ඒ ඇයට වෙන්නේ වැඩි වෙලා ඊට වඩා ප්‍රශ්නයක් එනවා. දත් තුල පුල්ලි පුල්ලි ඇති වෙලා දත් කැඩි කැඩි යනවා. ෆ්ලෝරයිඩ් කියන එක ගන්න තියා ගන්න ඕන සමහර යාළුවෝ වගේ. මේ වැඩිපුර අපම ඇණයක් හැම වෙලාවම කෝල් කරනවා. නේ? එහෙම වගේ වැඩි වෙලක් බෑ. දැන් මේ එන්සයිම කතාව පිළිබඳ හොඳ ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා. ඔකට කියන්න දීලා ඇති. විද්‍යාව හැඳින්වීම ටියුට් එකක් දෙලා ඇති කුකුලෙක් ඉන්න එක. ඒක බලන්න මේ කුකුල ටියුට් එකේ හොඳ ප්‍රශ්නයක් තියෙනවා. හැබැයි ওই ප්‍රශ්නේ දැන් මේ උත්පේර කතා කරාට ওই ප්‍රශ්නේ තියෙන්නේ 10 පළවෙනි පාඩ. ඒ නිසා ඒ ප්‍රශ්නය අහන්න ඕන විභාගයක 10 පළමු ටර්ම් ටෙස්ට් එකේ ඉනම් ඕ ලෙවල් විභාගයේ නෙමෙයි උසස් පෙළ දක්වා පවා අහන්න පුළුවන් ප්‍රැක්ටිකල් එකක්. දැන් මම පන්තිය පටක් ගත්තේ සමහර අය පහු වෙලා සම්බන්ධ වුණේ. ඔව් මෙච්චර සංඛ්‍යාව මම හිතන්නේ පටන් ගත්තේ හිටියේ නෑ.
ග්ලූකෝස් හඳුනා ගැනීම පරීක්ෂාව පිෂ්ඨ හඳුනා ගැනීම පරීක්ෂාවාදී පරීක්ෂණ ඉදිරිපත් කළා. දැන් ඒකත් එක්ක පොඩ්ඩක් ඉස්සලා අහගන්න පොඩි වෙලාවක් මේ වීඩියෝ එක බලලා කරනවා. ඔව් පොඩ්ඩක් ඉස්සලා තේරුම් ගන්න බලන්න වීඩියෝ එක තේරෙයිද කියලා පොඩ්ඩක් ඉංග්‍රීසියෙන් ඊට පස්සේ කතා කරමු. පොඩ්ඩක් බලන්න ඒක තේරෙනවද කියලා ටිකක් සුද්දෙක් කතා කරන හින්දා සුද්දෙක් ඔබ අමතයි. ඒක නිසා පොඩ්ඩක් තේරෙන්නේ නැති වෙයි. බලමු. We're going to be doing an experiment to show the digestion of starch by amylase. Amylase is an enzyme that occurs in the digestive system, and we're going to prove that amylase will digest starch. Right, පොඩ්ඩක් අහගන්න. ඔය කට්ටියන් කියන තේ වෙලාවකට අපි amylase කියන සුද්ධ amylase කියන මේ උන්ගේ අර සද්ද දැන් තව ටිකකින් අර ප්‍රෝටීන් හඳුනා ගැනීම බයුරේට් පරීක්ෂා බයුරේට් කියන සුද්ධ සද්ද කරන්නේ බයුරේට් කියලා නෙමෙයි. හරිද අපිට වැඩක් කුණු හරුප වාගේ එතකොට. මේ කතාව වීඩියෝ එක ලියන්නත් පුළුවන්ද? ලියන්න බෑනේ. හරි. පොඩ අහගන්න ක්‍රමී. මේ ටික හොඳට අහගන්න මේ ප්‍රැක්ටිකල් එක හදිම වැඩගත් ප්‍රැක්ටිකල් එකක්. මේක පෙන්වන්නේ ඔය කට්ටියන්ගේ 10 පළමු පාඩමේ තියෙන ප්‍රෝටීන්. ජෛව අණුක්නේ ප්‍රෝටීන් කාබෝහයිඩ්‍රේට් ප්‍රෝටීන් ලිපිඩ නියස්ටික අම්ල. මේ ප්‍රෝටීන් කියන ජෛව අණුව ගැන කතා කරද්දී ඒකේ වැදගත්කම ශක්ති ප්‍රභවයක් ලෙස විව්ව දේහේ විව්ව ගොඩනගෙන්න වැදගත් වෙනවා. හෝමෝන හදන්න වැදගත් වෙනවා. හෝමෝන ලෙස එන්සයිම ලෙස. හරි එන්සයිම එක ක්‍රියාකාරීත්වය ගැන කතා කරද්දී මෙන්න මේ ප්‍රැක්ටිකල් එක තියෙනවා. හරිද? අපි දන්න දේවල් පොඩ්ඩක් මතක් කරමු. ඉස්සෙල්ලා මම පෙන්නුවා පිටිහෙවත් පිෂ්ඨය හඳුනාගන්නේ කොහොමද? දුඹුරු පාට අයඩින් බින්දු කීපයක් දාපුවා. පිටිනම් ඒක මොකද වෙන්නේ? අර කළු පාටරු දම් පාටක් එනවා. පිටි තිබ්බොත්. පිටි තිබ්බේ නැත්තම් අයඩින් වල පාට එහෙම තියෙනවා දුඹුරු පාට. ඔන්න ඒක මතය ගන්න ඉස්සලා. අයඩින් වල පාට එහෙම තියෙනවා. ඔන්න ඒක කාරණය. අනික් කාරණේ එතකොට අපි කටේ පිටි සහිත ආහාරයක් හපහපා ඉන්නකොට කෙලවල තියෙන ඇමයිලේස් කියන එන්සයිම එක මේ තියෙන ඇමයිලේස් ඔකට ඇමයිලේස් එන්සයිම එක ගන්න පුළුවන්. පොතේ නම් තියෙන්නේ අර පරෝහණය වෙන මුම් බීජය තලලා පෙරලා ගන්න කියලා. ඒ වගේ ඇමයිලේස් එන්සයිම එක තියෙනවා කියලා. ඔකට එහෙම නෙමෙයි. කටර වතුර ටිකක් දාලා හොඳට හොලවලා දාපුවාම ඒ වතුරේක ඇමයිලේස් එන්සයිම එක තියෙනවා. දැන් ඔකට පාන් කෑල්ලක් හරි මොනවා හරි කටේ හපහපා ඉන්නකොට ටික වෙලාවකදී පැන් රහක් දැනෙනවා. ඒ පැන් රහක් දැනෙන්නේ ඇයි? කෙලවල තියෙන ඇමයිලේස් වලින් පිටි පිෂ්ඨය මෝල්ටෝ සීනි බවට පත් කරලා. මෝල්ටෝ සීනි බවට පත් කරලා. එතකොට පිෂ්ඨයට අයඩින් දාපුවාම පිටි නිසා අයඩින් වලින් මොකද වෙන්නේ? දම් පාට වෙනවා. තනිල් පාට උඩු කළු පාටක් එනවා. හැබැයි පිෂ්ඨය මෝල්ටෝස් බවට පත් වුනොත් අයඩින් මේ අයඩින් දැම්මට පාටක් වෙන්න බෑ. මොකද අයඩින් වලින් පාට වෙනස් කරන්නේ පිටි විතරයි. ඒතර ඇමයිලේස් වලට පුළුවන් නම් දැන් එන්සයිම එක වැදගත්කම දැන් ඊළඟ පරීක්ෂණයක් අපි කරනවා. මේ ඔක්කොම කළෝ මේ කියන්නේ. ග්ලූකෝස් ධාවනයකට බෙර ටිකක් දාවත් කරපුවාම හොඳටම ග්ලූකෝස් තියෙනවා නම් ගඩොල් රතු පාට අවක්ෂේපයක් කවරත් කරන්න ඕනේ. හැබැයි සීනි ටිකකට දාලා රත් කරවාට වෙන්නේ නැහැ. එකින්ද අපි කියනවා සීනි සුක්‍රෝස් බෙනඩික් පරීක්ෂාවට උත්තර දෙන්න ඒක නිර්රෝක්සිහාරක සීනි. අනික ඕනෑම මොනසැකරයිඩයක් ඩයිසැකරයිඩයකට බෙනඩික් දාල රත් කරපුවාම කළු රතු පාට හෝ ඊට ආසන්න කහ පාටක් කොළ පාටක් එයි ප්‍රමාණය අනුව. හැබැයි සුක්‍රෝස් වලට එන්නේ නැහැ. ඒක සුක්‍රෝස් වලට කියන නිර්රෝක්සිහාරක සීනි. අපි එකින්ද කරන්නේ ඉස්සල්ලාම සල්ෆියුරික් අම්ල ටිකක් දා රත් කරලා සීනි කඩලා ඊට පස්සේ බෙනඩික් පරීක්ෂාව කරන්න. අන්න බලන්න අර සල්ෆියුරික් අම්ල රත් කරන්න ඕන එක අපේ ඇඟේ තියෙන එන්සයිම වලින් කිසිම රත් කිරීමක් නොකර කරන්න පුළුවන්. අන්න ඒ වගේ අපි මේ වැඩේ කරන්නේ කොහොමද? අපි කරන්නේ හරිද?
අයිනවද මොකයි හරිද We've got some starch solution here, and we can test for the presence of starch and therefore show that starch has disappeared, whether or not we get a reaction with iodine. This is iodine solution. Put some starch solution in there with it. We get an inky blue-black color. Blue-black color එකක් එනවා. That's our baseline for this experiment. What we're going to do? දැන් දැම්මේ මොකද්ද? පිටි වලට අයඩින් දැම්මා. දැන් හරි. නමුත් අපි බලමු ඇමයිලේස් කියන එන්සයිම එක කරන් පස්සේ පිටි වල වෙනසක් වෙලාද? වෙනවා නම් කොච්චර වෙලා යයිද? If I measure out 10 cubic centimeters of the starch solution. What I'm going to do is put that into a test tube. And it's going to a water bath at 37 degrees Celsius. Then, Which is near enough body temperature, which is the temperature you'd expect this enzyme to work at. So what I'm going to do now is put some iodine into Dimples. What we're going to do is test this at 1 minute intervals. See what's been happening to it. So that should now be near enough at 37 degrees. We're going to add 2 cubic centimeters of amylase solution. We're going to give that a quick mix, start the timer, and we'll see what happens minute by minute after they've been mixed. Okay, so we can mix the two. And start the timer. Okay, here's our first sample of 1 minute. Then they're not done already. අයි බරක් කියනවා ඉසලාම අපි පිෂ්ඨ ද්‍රාවණයකට අයඩින් ටිකක් දැම්මා හරි දම්පාට වුණා කියන්නේ මොකද්ද පිටි තියෙනවා අයඩින් පරීක්ෂා ඕකේ ඊට පස්සේ මේවා ඔක්කොටම අපි මේ අයඩින් දැම්මා දුමුරු පාට ඕකේ ගෙදර නම් බෙනඩික් මේ මේ අයඩින් තියෙනවා බෙටඩී හරිද බෙනඩික් නෙමෙයි බෙටඩී නෑ දැම්මා ඊට පස්සේ අපි කරන්නේ මොකද්ද පිෂ්ඨ ද්‍රාවණය ඇඟේ උෂ්ණත්වයට ගන්න ටිකක් වෙලා තිබ්බා වතුර භාජනයක තිබ්බ රත්න වතුර භාජනයක මේ උෂ්ණත්වය බලා ගන්න පුළුවන් 37 උෂ්ණත්වය තියලා ඊට පස්සේ මොකද කරන්නේ ඒකට ඇමයිලේස් මිශ්‍ර කරා නැගියේ 37 උෂ්ණත්වයට ඇමයිලේස් විනාශ වෙන්නේ නැහැ නැගිය උෂ්ණත්වෙන්නේ වැඩි වුණොත් තමයි වෙන්නේ හරිද එතන වතුර භාජනයෙන් ගාන්ට් එක බැලන්ස් කරලා දෙනවා දැන් අපි කරන්නේ මිනිත්තුෙන් මිනිත්තුවට අරන් බලනවා දැන් එකපාරක් කරන් දාලා බැලුවා තවමත් තියෙන්නේ මොකද්ද පිෂ්ඨය තවමත් මොකක් ප්‍රතික්‍රියාවක් වෙලා නැහැ Still going black, so we still have starch. Two minutes.
It's still black. We still have starch. Fruits. Four minutes. මේක Google ටියුට් එකේ හොඳට තියෙනවා මේ ප්‍රශ්නය. අද මාරි හෙට මාරි ඔය ප්‍රශ්නෙට උත්තර ලියන්න. මුල්ටිකේ ඒ අවසාන හරිය බලන්නකෝ මුල්ටිකේදී පිස්ටේ තිබ්බා මොකද දම් පාට වුණා මං කියන එක ඇහෙනවද කට්ටියන්ට ඇහෙනවා සර් right දැන් ප්‍රැක්ටිකල් එකක් තේරෙන්න ඕනේ ඇහිලා විතරක්මදී දැන් බාට මිනිත්තු 40 ගානක් ගිහිලා තියෙනවා ඇඟ ඇතුළේ ඔච්චර වෙලා යන්නේ නැහැ හලමු පිට ආරම් මොකද අපි අර තනුක ද්‍රාවණයක් එහෙම හින්දා ඇඟ ඇතුළේ ඔච්චර කටි හපාපා ඉන්න ඕනේ නැහැ හරිද ඔකට හපලා ඉන්නෙත් නැහැ ගිලිනවනේ ඉතින් උඟ වෙලා යනවා බඩ ඇතුළේ ප්‍රතික්‍රියා වෙන්න එතකොට බලන්න මුල් හරියේදී පිටි තිබ්බා වෙනසක් වෙලා නැහැ. හැබැයි මේ හරියටෙද්දි මිනිත්තු 30 කරන් වෙනකොට පිස්ටේ නැහැ. ඇයි ඇමයිලේස් වලින් පිස්ටේ මෝල්ටෝස් බවටපත් වෙලා අයිඩි මෝල්ටෝස් එක ප්‍රතික්‍රියා කරාට මොකද වෙන්නේ? දප්පාටක් වෙන්නේ නැහැ. පිස්ටේ විතරද දෙන්නේ යන්න බලන්න දැන් මේ හරියේදී කතාව. ස්කෝලට ඩියුටි ලස්සන්ට මේ තියෙන ප්‍රශ්නයක් මේක. අනික ඔකට්ටියන්ගේ 10 පළමු පාඩමයි. තියෙන ප්‍රැක්ටිකල් එක මේ. ගොඩක් වෙලාවට අපිට මේ ප්‍රැක්ටිකල් එක මගේ ඇරෙනවා. ක්ලාස් වලදී පවා අපි මේක ටික වෙලා යන්න කියන්නේ. මට හිතුණා අද මේ ප්‍රැක්ටිකල් එක උගන්වන්න ඕන කියලා. මොකද ප්‍රැක්ටිකල් පැත්ත අපි කරේ නැති නිසා අද අපි ප්‍රැක්ටිකල් තුනක් පෙන්නුවා. එකක් තමයි ග්ලූකෝස් හඳුනා ගන්න බෙනඩික් පරීක්ෂාව. ඒකෙදී අනිවාර්යෙන් රත් කරන්න ඕනේ. ග්ලූකෝස් ඩාට බෙනඩික් ඩාට ග්ලූකෝස් ටික රත් කරපුවාම ඔන්න නිල් පාට එක ටික ටික වෙනස් වෙලා ගඩොල් රතු පාට වෙනවා. පිස්ටේ රත් කරන්නේ පිටිවලට අයිඩින් දාපුවාම හරිද කළු පාට උරු නිල් පාටක් එනවා මේ ඇවිල්ලා තියෙනවා හැබැයි කාලයක් ගත වෙනකොට වෙන්නේ නැහැ ඇයි වෙන්නේ නැත්තේ පිස්ටේ නැහැ පිස්ටේ නැති වුණේ ඇයි ඇමයිලේස් ප්‍රතික්‍රියා කළා පිස්ටය මෝල්ටෝස් බවට පත් කරලා බලන්න එතකොට මේ වැඩේ කරේ එන්සයිම් අපි රත් කරේ නැහැ ඇඟේ උෂ්ණත්වයට වඩා ගියේ නැහැ අන්න ඇඟේ උෂ්ණත්වයේදීම ප්‍රතික්‍රියාවක වේගය වැඩි කරන උත්පේරක කාබනික උත්පේරක නැත්නම් ජෛව රසායනික උත්පේරක වලට තමයි කියන්නේ අපි එන්සයිම කියලා. අච්චුපතේ දින මම හිතන්නේ විනාඩියෙන් විනාඩියට නෙමෙයි විනාඩි 5න් 5ට විතර වයි ගන්න කියලා දින අච්චුපතේ ඒක බලන්න. We can see that the starch has all been ඔකට වෙනස පේනවද මේක පරීක්ෂණය නෙමෙයි මේක ප්‍රතික්‍රියාවක් නොකර අයිඩින් පිෂ්ඨ පරීක්ෂාව බෙදෙන්න පටන් ගත්තේ 1 සහ 40 ගණන් වල වෙනස පේනවද කියන්න පේනවා සර් අන්න පේනවනම් හරි එතකොට ඇයි මේ මෙතනදී පිෂ්ඨයට වෙනසක් වෙලා නැහැ ඇමයිලේස් දැම්මත් ඇයි ප්‍රතික්‍රියාව වෙන්නේ යම් කිසි ගලාවක් ගත වෙනවා ඇමයිලේස් දාපු ගමන් වෙන්නේ නැහැ නේ හරිද දාපු ගමන් වෙන්නේ නැහැ හැබැයි කාලයක් යද්දී ටික ටික ප්‍රතික්‍රියාව වුණා කියලා ලස්සන වෙනසක් පේන. ඇත්ත වශයෙන්ම මේ ප්‍රැක්ටිකල් එක දැම්මන් හදිස්සියේ ඩවුන්ලෝඩ් කරේ මංවත් ඔයිට කලින් මේ ප්‍රැක්ටිකල් එක දැකලා තිබ්බේ නැහැ මාත් මේ ඔබ වගේ ප්‍රථම වතාවට තමයි ඔය කට්ටියත් එක්ක මේක දකින්නේ. ඇත්ත වශයෙන්ම ලස්සනට තිබ්බා මොකද ප්‍රැක්ටිකල් ගොඩාක් තිබ්බට අන්තර්ජාලයේ හොඳ ගැලපෙන හොඳ පරීක්ෂණ අහුවෙන කලාතුරකින් මේක වෙලාවට අහම්බෙන්ම ආපු හොඳ පරීක්ෂණයක් අච්චු පොතේ තියෙන එක ඒ විදිහටම ලස්සනට කළා තියෙනවා පොඩි වෙනසකට තියෙන කාලය විනාඩි 5න් 5ට ගන්න එක විනාඩියෙන් විනාඩිය 2 2 2 කොහොමද ගත්තේ මේක
අනේ තේරෙනවා දැන් කටියට ඒක ඉංග්‍රීසියෙන් කියවට අවුලක් නැහැ. Broken down by the amylase. By the time we get to 45 minutes, there's now no longer any sort of blue-black color with the iodine, so that we know all the starch has gone from the solution. It's been digested, it's been broken down into glucose, and we have digestion. අර මේ ප්‍රැක්ටිකල් එක ගැන තව පොඩ්ඩක් කතා කරොත් එතකොට මේ දැනගන්න ඕනේ කාරණා මේ ප්‍රතික්‍රියා ශීඝ්‍රතාව වුණාට මෙන්න මේ ටික ගැන අවබෝධයක් තියෙන්න ඕනේ. කාබෝහයිඩ්‍රේට් බෙදෙනවා මොනෝසැකරයිඩ් ඩයිසැකරයිඩ් පොලිසැකරයිඩ්. ඒකෙන් සීනි වගේ පැන් රහක් එන්නේ මොනෝසැකරයිඩ් ඩයිසැකරයිඩ් අයිනේ. එතකොට මොනෝසැකරයිඩ් වෙන ග්ලූකෝස් ෆ්‍රක්ටෝස් ගැලැක්ටෝස් ඩයිසැකරයිඩ් ग्लूकोस ग्लूकोस एक हेदने वाती ग्लूकोस फ्रक्टोस एक हेदेन ग्लूकोस गैलेक्टोस एक हेदेन ग्लूकोस ग्लूकोस एक हेदेन मोल्टोस मोल्टोस ग्लूकोस फ्रक्टोस एक हेदेन सुक्रोस ग्लूकोस गैलेक्टोस एक हेदेन लैक्टोस මෙන්න මේ සීනි වර්ග 1 2 3 4 5 6 ගත්තාම සීනි වර්ග 6ක් තියෙනවා උගන්නන්න මේ තුනේම පොදු සූත්‍රයේ C6යි H12යි O6යි මේ තුනටම ලියන්නේ මේක හැබැයි විව සූත්‍රය වෙනස් අණුක සූත්‍රයේ මේ තුනේම ග්ලූකෝස් ෆ්‍රක්ටෝස් ගැලැක්ටෝස් මේක මේ තුනේම අණුක සූත්‍රය C12යි H22යි O11යි හැබැයි තුනේ ගුණ වෙනස් ඒ වගේම ව්‍යුහයේ වෙනස් දැන් ඔය කට්ටිය පොඩ්ඩක් මේක දැනට 11ට පාස්සයිට් එකපාරට තේරෙන්නේ ඔබ පිෂ්ඨමය ආහාරයක් ගත්තහම පිෂ්ඨ ආහාරය පිටි සහිත බත් මඤ්ඤොක්ක අලබතල එවුවා පිට්ටු ගත්තහම ඇමයිලේස් කියන එන්සයිමෙන් කටෙත් තියෙනවා අග්න්‍යාසෙත් තියෙනවා ඇමයිලේස් කියන එන්සයිමෙන් මේක කඩනවා මෝල්ටෝස් බවට මෝල්ටෝස් පෙන් රහයි හරිද මෝල්ටෝස් මෝල්ටේස් කියන එන්සයිමේ ඒවා ආහාර ජීර්ණපත්තිම ඔක්කොම දැනගන්න ඕන සුද්ධාන්තයේ සාය වෙන මෝල්ටේස් කියන එන්සයිමෙන් තමයි ග්ලූකෝස් අණු දෙකකට කඩන්නේ ග්ලූකෝස් අණු දෙකකට කඩනවා දැන් එකක් තමයි මොකද්ද සුක්‍රෝස් හැර අනෙක් සීනි වර්ග පහම බෙනඩික් සමග රත් කරපුවාම ගඩොලතු අවක්ෂේපයක් එනවා. ඒකින්ද මතක තියාගන්න බෙනඩික් සමග රත් කරපුවා ගඩොලතු පාට අවක්ෂේපයක් ඉන්නේ ග්ලූකෝස් විතරක් නෙමෙයි. සුක්‍රෝස් හැර ඕනේ සීනි జాතියක් දෙනවා. හැබැයි සුක්‍රෝස් දෙන්න තියෙනවා සුක්‍රෝස් වලට කියනවා නිර්රෝක්සී ආහාරක සීනි. ඒක ගන්න ඕන නම් ඉස්සල්ලාම සල්ෆියුරික් ආම්ලය සමග රත් කරලා ඒක කඩන්න ඕන. ග්ලූකෝස් ෆ්‍රක්ටෝස් බවට කඩලා ඊට පස්සේ බෙනඩික් ප්‍රතික්ෂා කරපුවාම ගඩොලතු පාට අවක්ෂේපයක් එන්නේ. තේරෙන්න ඇති හරිද මේ ටික දහ පාරක් විතර උගන්න පාඩමක් නේ ඒක නිසා මෙන්න මං කියේ මේ සුක්‍රෝස් සල්ෆියුරික් දාලා රත් කරලා වාගේ කරන ලොකු වැඩ කරන්න ඕනේ නෑ අඩු උෂ්ණත්වයකදී මේ ඇමයිලේස් වගේ එන්සයිම් වලින් කරන
අපි ප්‍රැක්ටිකල් එකේ පෙන්වන ප්‍රැක්ටිකල් එක කරේ මෙන්න මේ රියැක්ෂන් එක තමයි ප්‍රතික්‍රියාව තමයි කරේ පිස්ටේ ඇමයිලේස් සමග එක් කරලා මුලදී දාලා බලනකොට පිස්ටේට දෙන පාට නිල් පාට රු දම් පාට එනවා ඒ කියන්නේ තවම ප්‍රතික්‍රියාව පටන් අරන්නේ නැහැ හැබැයි මිනිත්තු 45ක් විතර යනකොට අන්න ඇමයිලේස් පිස්ටේ සමග ප්‍රතික්‍රියා කරපු නිසා පිසි නැ පිටි මෝල්ටෝස් බවට පත් කරලා නිසා අර ඩින් වල පාට විතරයි තිබ්බේ නිල් පාට උන්නේ නැහැ ඩින් වල දුඹුරු පාට තිබ්බා ඔන්න ඔය ප්‍රැක්ටිකල් එකෙන් බොහෝ දේවල් තියෙන එකක් එන්සයිම කියන්නේ ප්‍රෝටීන් වර්ගයක් අනික එන්සයිම කියන්නේ මේ පාඩමේ හැටියට ජෛව රසායනික උත්ප්‍රේරකයක් උත්ප්‍රේරකයක් කියන්නේ ප්‍රතික්‍රියාවක වේගය වැඩි කරන ඒවා ඉතින් සමහර වර්ග තියෙනවා ඔය එන්සයිම වල ක්‍රියාකාරීත්වය නවත්තන උදාහරණයක් ඔබගේ හදවත වැඩ කරද්දී එන්සයිම ඕන වෙනවා ඒ එන්සයිම වල ක්‍රියාකාරීත්වය නවත්තන්න පුළුවන් උත්සාහ කරන්න යන්න එපා කණේරුවට කාපුවාම කණේරුවට කාපුවාම කණේරුවට වල තියෙන රසායන ද්‍රව්‍යෙන් හෘදේ එන්සයිම ක්‍රියාකාරීත්වය නැවත වෙලා කෙලින්ම සෙත්ත පෝච්චි හරිම ලේසි වරුණාල් පැත්තේ උගා ගැල්මයි ඒ කට්ටිය කන්නේ කණේරුවට පොතු හැර පැත්තේ කට්ටිය කණේරුවට හොයන්න අමාරුද මන්දර කෝච්චියට පයි ඒ වගේ එක එක පැති තෝරා ගන්න නුවර පැත්තේ මහලිගකට පයි ඒ වගේ එක එක ඔප්ෂන්ස් තියෙනවා හරිද තව අන්තර්ජාල ගේම් ගහලා ඒක කරමු එතකොට දැන් ප්‍රැක්ටිකල් තුන ගැන අවබෝධයක් තියෙන පිස්ටේ හඳුනාගන්නේ 10 පන්තියේ උඩ හැම කෙනාම අයිඩින් ද්‍රාවණේ දාපුවාම දම් පාට හුරු නිල් පාටක් එනවා කළු පාට ගතියකුත් තියෙනවා වෙන්නේ නැත්නම් අයිඩින් වල පාට දුඹුරු පාට කියලා දැනගන්න සුක්‍රෝස් හැර ඕනෑම සීනි జాතියක් බෙනඩික් සමග රත් කරපුවම කළු ලතු පාටක් වෙනවා ඒ වගේම ප්‍රෝටීන් වලින් ඇතුළු එන්සයිම වල ක්‍රියාකාරීත්වය පෙන්න ප්‍රැක්ටිකල් එක මේ ඔක්කොම එකතු කරපු ප්‍රැක්ටිකල් එක ආහාර ජීර්ණ පද්ධතිය ඉගෙන ගත්තේ නැතත් පුළුවන් හින්දායි 10 පන්තියේ පළමු පාඩමට ඔය ප්‍රැක්ටිකල් එක දාලා තියෙන්නේ හරි එහෙනම් මම හිතන්නේ හෙට විතරක් නෙමෙයි ඉදිරි දිනවල තියෙන ටර්ම් ටෙස්ට් එකට ඉතාම වැදගත් හරිද ඒ වගේ ප්‍රැක්ටිකල් පොතේ තියෙන ප්‍රැක්ටිකල් අන්තර්ජාලයේ වීඩියෝ හරහා ඔබට ලබා දෙනවා දැන් අපි අර ටියුට් එකේ අන්තිම කැලල කරලා අද අවසන් කරනවා මේ ගැන මේ ප්‍රැක්ටිකල් එක තේරුණාද ඒව ගැන අදහස් මගේ පෞද්ගලික WhatsApp එකට දාන්න සිංහලෙන් හෝ ඉංග්‍රීසියෙන් දාන්න එහෙම වතාව ඕනද මොනවද වෙන්න ඕනේ ඒ දේවල් දාන්න ඔබට කරන්න පුළුවන් සත්කාරය මම කරා එහෙනම් අපි ටියුට් එකේ ඉතුරු ටිකට ගිහින් පන්ති අද නවත්තනවා මොකද්ද බලමු ඉතුරුනේ මේකනේ මෙතන ඉන්නේ නැත්තුයි එතකොට මම මේ කතා කරේ උත්පේරක වලින් මේ ඇඟේ තියෙන උත්පේරක කතාව දැන් තව බහුවරණ කීපයක් තියෙනවා අග්ගල කරමු උෂ්ණත්වය ඉහළ යන විට ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාවය මොකද වෙන්නේ අනිවාර්යයෙන් උෂ්ණත්වය ඉහළ යද්දී ඉහළ යනවා කියලා බලන්න මේ පැටිකල් කරලා තියෙන්නේ පහත් දැක් වෙන්නේ ආම්ලීකృత පොටෑසියම් පර්මැංගනේට් ද්‍රාවණයකට එක සමාන යකඩ යන දෙක බැගින් දමා ඇති අවස්ථාවකි. ද්‍රාවණයේ වර්ණයේ වෙනස් වීමට ගතවන කාලය ආරෝහණය වන පිළිවෙලට සකසන්න. ආරෝහණය කියන්නේ ඉක්මනටම වෙන කෙනා ඊට පස්සේ තවත් වැඩි හිමින් වෙන කෙනා. ඒක බලන්න මේකේ තියෙන කතාව අපි දන්නවා යකඩ ඇනේ අම්ලයත් එක්ක ප්‍රතික්‍රියා කරද්දී සිදුවන ඔක්සිකරණය නිසා අරකේ පාට වෙනස් වෙන ඔක්සිහරණයක් කතාව. ඒක නිසා මේ යකඩ ඇනේ ඔක්සිකරණය වෙනකොට ඔක්සිහරණය කතාව නිසා. කෙසේ වෙතත් අපි දන්නවා අඩුම කාලයකදී වෙන කෙනානේ ප්‍රතික්‍රියා වේගය වැඩි පටල ගන්න එපා මේක. කාලය ආරෝහණය වැඩි වෙන පිළිවෙල. එතකොට අඩුම කාලයකදී වෙන්නේ උෂ්ණත්වය වැඩිම කෙනා. එහෙනම් මේ පත්‍රය තමයි රිවර්ස් එකට යන්න ඕනේ. අඩුම කාලයකදී වෙනවා ඊටත් වඩා වැඩි කාලයක් ගන්නවා. ඊටත් වඩා වැඩි කාලයක් ගන්න උෂ්ණත්වය අඩු නිසා එනං එන්න ඕනේ. හැබැයි මේකේ මේ පොඩි දෝෂයක් තියෙනවා නේද මෙතන? ABC කියලා දාලා නැහැ. ඒ ABC කියලා හදා ගන්න වෙනවා ඈ. ABC කියලා දාලා දෙන්න ඕනේ. එතකොට C එක තමයි අඩුම කාලය
ඊළඟට b එක ඊළඟට මේක හරිනේ එතකොට මේක තේරුණාද උත්තරේ එහෙම කතා නැහැනේ a හා b අංශු ප්‍රතික්‍රියා කර c නම් වායුවක් හදයි ඊට ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාවය වැඩි කළ හැක්කේ අපි දන්නවා වායුවක ප්‍රතික්‍රියාව වැඩි කරන්න නම් හරිද මොකද කරන්න තියෙන්නේ හරිද බඳුනේ පීඩනය වැඩි කරන්න ඕනේ පීඩනය වැඩි කරපුවාම අංශු ගැටෙන වේගය වැඩි වෙලා ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය වැඩි වෙනවා පීඩනය වැඩි කිරීමෙන් ප්‍රතික්‍රියාව ශීඝ්‍රතාවය anu එක් කාලයකදී වැය වෙන ප්‍රතික්‍රියක ප්‍රමාණයයි තප්පර දෙකකදී සෑදෙන එකයි එක් කාලයකදී සෑදෙන ප්‍රතික්‍රියක ප්‍රමාණයයි එක කාලයකදී වැය වෙන ප්‍රතිඵල ප්‍රමාණය. එතකොට ආකාර දෙකකින් කියන්න පුළුවන් ඒක කාලයකදී සෑදෙන ප්‍රතික්‍රියක ප්‍රමාණය වැරදි. ඒක කාලයකදී වැය වෙන ප්‍රතිඵල ප්‍රමාණයත් වැරදි. ඒක කාලයකදී වැය වෙන ප්‍රතික්‍රියක ප්‍රමාණය. එහෙනම් උත්තරේ මේක. මේක ප්‍රතික්‍රියක සෑදෙන්නේ නැහැනේ. ප්‍රතිඵල වැය වෙන්නේ නැහැනේ. ඒකින් ද උත්තරේ මේක. උත්පේරකයක් අපි කියන්නේ උත්පේරක. උත්පේරකයක් සතු ලක්ෂණයක් නොවන්නේ. නොවන්නේ ඈ. පටල ගන්න එපා. වන්නේ නොවන්නේ පටල ගන්න එපා. ප්‍රතික්‍රියාවේදී වැය නොවේ. හරිනේ ප්‍රතික්‍රියාවකදී ඒ ග්‍රෑම් 10ක් ගත්තොත් ග්‍රෑම් 10ම තියෙනවා. ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාවය වැඩි කරයි. හරි. ප්‍රතික්‍රියාවේදී ඒ රසායනික වෙනසක් සිදු නොවේ. හරි. ඒ ගත්තොත් පොටෑසියම් sorry මැංගනීස් ඩයොක්සයිඩ් නම තමයි. प्रतिक्रिया देखी दी भौतिक स्वभाव विनाश नोवे मैं वेरे दिखाट गत्तोत्त को कुडु विधिहट तीयन्न पुलुवा रासायनिक विपर्यासयक्कट लक वेन्ने उसस पेल मट्टमें कियोत् उनत् अय तिब्ब विधिहटम पत् वेनो एकिन्द लक्षणयक् नोवन्ने हतर लक्षणयक् नोवन्ने हतर तीयना प्रैक्टिकल एवा गेन अदहास इदिरिपत् करन्न ता अपिट ओकटेन अवश्य ओन प्रैक्टिकल ඒ වගේ YouTube දර්ශන අරන් ඒවා සිංහලෙන් පැහැදිලි කරන්න. හරි? මේ බහුවර්ණ ටික අවසන් කරපුවාම අද දවසේ ඔය තියෙන 15ක් අපි කවන්නේ කරන්න ඕනේ. ජෛව රසායනික උත්ප්‍රේරකයකි. මොකද්ද? ජෛව රසායනික උත්ප්‍රේරක කියන්නේ එන්සයිම වලට. පාත පිළිතුරු අතුරින් වේගයෙන් සිදුවන ප්‍රතික්‍රියාව කුමක්ද? ආහාර ජීර්ණය කිරීමේදීම පළතුරුදීම සිංකැවැල්ලක් අම්ල සංග ප්‍රතික්‍රියාව වේගයෙන් සිදුවන්නේ මේක. පහත් දැක්කෙන පරීක්ෂණ හතරට සමාන කේමෙන් ඕබ් ධාවන එක් කර ඇති ආකාරයයි. නැළ හතරකට සමාන ප්‍රමාණවලින් යකඩ යන එක් කරයි. ධාවනයේ වර්ණය වෙනස් වීම ගත වන කාලේ ආරෝහණ වන පිළිවෙලට පිළිතුරු දරනවා. අ මේකේ තව වෙනසක් තියෙනවා. දැන් ආරෝහණය කියන්නේ අඩුව එක. tag ගාල වෙන්නේ මොකේද? මේ දෙකේ සාන්ද්‍රණ ගත්තහම මෙයාගේ සාන්ද්‍රණය වැඩි. මෙයාගේ සාන්ද්‍රණය අඩුයි. මේ දෙකේ සාන්ද්‍රණ සමානයි උෂ්ණත්ව වෙනස් මෙන්න ඒ අනුව උෂ්ණත්වයත් වැඩි සාන්ද්‍රණයත් වැඩි එක්කිනා කවුද ඒ අඩුම කාලයකදී වෙන ඊළඟට මේ දෙකේ සාන්ද්‍රණ සමානයි හැබැයි මෙයාගේ උෂ්ණත්වයේ කතාව තියෙනවා මෙයාගේ උෂ්ණත්ව සමානයි හරිද උෂ්ණත්ව සමානයි සාන්ද්‍රණ සමානයි එහෙනම් මේ දෙන්නගෙන් කවුද ප්‍රතික්‍රියා වේගය වැඩි එන දෙකක් කියන්නේ පුෂ්ටික වර්ගඵලයේ වැඩි හින්දා ප්‍රතික්‍රියා වේගය වැඩි වෙනවා ඒක නිසා ඒ අතින් C මේ දෙකේ එන දෙක සමානයි මෙයාගේ එක ඇණයක් නිසා පුෂ්ටික වර්ගඵලයේ අඩුයි. මෙයාගේ පුෂ්ටික වර්ගඵල ගොඩක් තියෙනවානේ. නිසා ඊළඟට B. උෂ්ණත්වය අඩුයි. සාන්ද්‍රණය එකමයි එක ඇණයක් තියෙන හින්දා ගන්න වෙන්නේ D වැඩිම කාලයක් ගන්න. එතකොට ACBD උත්තරය 3. ආයෙත් තේරුණ නැත්නම් කල්පනා කරලා බලන්න. කාලේ වේලා ඉක්ම යන හින්දා එතකොට කට්ටියට බෑ. ප්‍රතික්‍රියාව ශීඝ්‍රතාව ගන්න නිසා වඩාත් නිවැරදි එක. प्रतिपल प्रमाणे वेरदि पैव प्रतिक्रिय प्रमाणे गतो काले हरि काले उड़वेला उत्तरे मेक
නියත පරිමාවක් සහිත සංයුක්ත වායු වදනක ඇති වායුමය පද්ධතියක ප්‍රතික්‍රියා ශීඝ්‍රතාව ඉහළ දැමීම සඳහා දැන් වායුවක්නේ ප්‍රතික්‍රියා ශීඝ්‍රතාව වැඩි කරන්න මොකද කරන්නේ පීඩනය වැඩි කරන්න ඕනේ ඉතින් මේක පාත්‍ර ප්‍රකාශ සලකා බලන්න උෂ්ණත්වය වැඩි වෙන විදිහ ප්‍රතික්‍රියා ශීඝ්‍රතාව වැඩි වේ උෂ්ණත්වය ඉහළ යන විට අංශු අතර ගැටුම් ඉහළයයි එතකොට ඒ ප්‍රකාශය නිවැරදි අතර B මගින් මේ පැහැදිලි නොකරයි නෙමෙයි පැහැදිලි කරයි උත්තරේ 4 කැල්සියම් කාබනේට් වියෝජන ප්‍රතික්‍රියාවට අදාළ ඔබ ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාව නිරීක්ෂණය කරන උචිත නොවන්නේ මිනු මොකද්ද කැල්සියම් ඒකක් කාලයකදී පිටවන කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය හොඳයි ඒකක පරිමාවක් කාබන් ඩයොක්සයිඩ් ගත කරන කාලය හොඳයි නොවන්නේ CO2 පිටකිරීම ඇරවීමට ගත කරන කාලය CO2 පිටවීම අවසන් වීමට ගත කරන කාලය මේක හරියන්නේ නැහැ ඇරවීමට ගත කරන කාලය කියන එක හරියන්නේ නැහැ මොකද ඊට පස්සේ තමයි ප්‍රතික්‍රියාව සිදුවන්නේ කත් වෙන්න එපා ඒක නිසා වියෝජන ප්‍රතික්‍රියා දාල් ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය කියන වඩාත් උචිත නොවන මිනුම නිසා උත්තරේ මේක ගන්න පුළුවන් අන්තිම ප්‍රශ්නේ පහත් දැක්වේ නල 4කට සමාන ජල පරිමාවක් හා එකිනෙකට වෙනස් පරිමාවලින් HCl ලම් ලෙක්ත කිරීම පරීක්ෂණ නල 4කට සමාන පුෂ්ඨ වලින් යුත් මැග්නීසියම් පටික වලින් එකතු කර ඇත වායු බුල් පිටවීමේ ශීඝ්‍රතාව වැඩිම නලය වැඩි කුමන නලයේද HCl 2.5යි හරිද මැග්නීසියම් පටිය තියෙනවා මේකට ජලය දන HCl මේක මේක ජලය දන HCl මිලිලීටර 3යි පහක් දැක්වේ නල හතර සමාන ජල පරිමාව දැන් 2.5ට වඩා මේකේ HCl වැඩි සාන්ද්‍රණය වැඩි මේකේ ජලය ඔක්කොම එකමනේ HCl වැඩි මේකේ මිලිලීටර 1යිනේ එහෙනම් ඔක්කොටම සමාන මැග්නීසියම් පටි සමාන ජල ප්‍රමාණය ගත්තා නම් අම්ලය වැඩි වෙන්න සාන්ද්‍රණය වැඩි වෙනවා ඒක නිසා අම්ලය වැඩි ප්‍රමාණයක් තියෙන්නේ C උත්තරේ चालक शक्ति विभो शक्ति गैटलू कथा करना सुपुर्द परिधि जैव गोले कथा कर දහය පන්ති මේ දින කතා කරමින් පවතින්නේ පළමු පාඩම නංගිලා මල්ලා ඉන්නවා කියන්නේ ඔබටත් අවශ්‍ය නම් සහභාගී වෙන්න පුළුවන් right goodbye ක්ලාස් ඉවරනේ කියලා අහන දැන් ඉවරයි ගැටලුවක් තියනවද ගැටලුව නැනේ thanks sir okay bye Night, sir. Good night.